2020 ධනු ලග්නයේ කොහොමද? ධනු ලග්නයේ උපන් ඔබගේ ලග්නාධිපති ගුරු රවි බුධ සනි සහ කේතු සමග ලග්නයේ ගෝචර ගමනේ දෙන සිකුරු දෙවැනි සඳ තුන්වැනි රාහු අත්වැන්නේ කුජ දොළොස්වැන්නේ. ගෝචර කරමින් සිටියේදී ආරම්භ වන මේ වර්ෂය ඔබට මිශ්‍ර ඵල ගෙන දෙන වර්ෂයක් වෙනවා. ධනය අතින් ගත්තම අනුන්ගේ ධනය ඔබට ලැබෙනවා. නමුත් ඒවා වැඩිකල් පවතින්නේ නැහැ. තැන්පත් ධනය වැය වෙන ලෙස අධික වියදම් ඇති කරනවා. ඒත් කිසියම් යම් පමණකින් මුදල් රඳවා ගැනීමට හැකියාවක් තියෙනවා. රැකිරක්ෂාව ගැන කතා කරන රැකිරක්ෂා ස්ථානවල කලදර ඇති කරනවා. සමහර විට රැකිරක්ෂාවල් තනතුරු නැති වී යාමට ඉඩ ලැබෙනවා. වර්ෂයේ මැද භාගයෙන් පසු යහපත් රැකිරක්ෂා අවස්ථා ලැබෙනවා. ධනු ලග්නයට වසර මැදින් පස්සේ තමයි හොඳ. තනතුරු වලින් උසස් වීම ලැබෙනවා. ගෘහ ජීවිතය ගැන කතා කරෝ වෙහෙස ඇති නිෂ්ඵල ගමන් යාමට සිදු වෙනවා. වරින් වර සිතට බිය ඇති වෙනවා. සොර සතුරු බිය ඇති වෙනවා. තමාටත් තම භාර්යාවටත් අසනීප සාධනන්න පුළුවන්. එම පවුලේ වැඩිමහල් දරුවෙකුට අපලදායකයි. වැඩිහිටි මහලු ඥාතියෙකුට පියාට අසනීප කරදර ඇති කරනවා. සහෝදරයන් සමග අමනාපයක් ඇති වෙනවා. විවාහක අයට නම් අමුසබි වේද වූ දෙදෙනාගේ කෙනෙකුට ස්ථාන මාරුවක් නිසා වියෝ දුකක් ඇති කළ හැකි. මේ කාල සීමා තුළ තමාට නරක නාමයේ චෝදනා දෝෂාරෝපණ ලැබෙන්නට ඉඩ තියෙනවා. ඒ නිසා පරිස්සම් වෙන්න ඕන වසර. අවිත වැඩකට වූ තම තත්ත්වෙන් නොගැලපෙන වැඩට පහත් වැඩකට අත ගැසීමට සිතන බැවින් යකිතා දුරට එවයි බේරීමට කටයුතු කරන්න ඕන. මේ කාලය තුළ තද ලෙස කම්මැලි ගතියක් ඇති කර එබැවින් කිසිදු ස්ථිර වැඩකට බහින්නට හිත යෙදෙන්නේ නැහැ. ශරීරයට මහන්සි ගතිය ඇති වෙන හීන ජාතිකයන් ආශ්‍රය ඇති වෙන තම භාර්යාවට ස්වාමීන මාර කපල ඇති කරනවා. ගින්නෙන් පාඩු වෙන්න සිද්ධ වෙනවා. වර්ෂයේ මැද භාගයේ පමණට පෙරප ඇති කරදර තත්ත්වයන් සමනය වී අලුත් තත්ත්වයකට පත් වෙනවා. ප්‍රිය සමාගම් නිතර ඇති වෙන හිතවතුන් විතිතයන් සමග ප්‍රියමනාප ප්‍රසලතා කරමින් කාලය ගත කරන අවස්ථාව ලැබෙන වැදගත් කතා පැවැත්වීමට ඉදිරිපස්ථා ලැබෙන විවාහ වයට නම් මේ කාලය තුළ තම ස්වාමියාට හෝ භාර්යාවට ලාභ ලැබෙන කාලයක් කියලා පෙන්වා දෙන්න පුළුවන්. පවුලට අලුත් සමාජිකයන් එකතු වෙනවා. සුදුසු වයස නම් විවාහ කම්සප ලාභ ලැබෙනවා. කියන්නේ මංගල යෝග උදා වෙනවා. අධ්‍යාපනය ගැන කතා කරොත් අධ්‍යාපන කටයුතු බාධා ඇති කරනවා. ඒත් වර්ෂ මැද භාගයේ පමණට විවාහවලින් ජයත් වෙනවා. විවාහවලින් ජය ලැබෙනවා. අලුත් දීගණිකම් අවස්ථාව ලැබෙනවා. සෞඛ්‍ය ගැන කතා කරොත් ශරීර අසනීප වැඩි කරයි. සෞඛ්‍ය තත්ත්ව ධර්ම දුර්වලතට හැරෙනවා. මුඛාසිත රෝග වලට භාජන වන පිත් කෝප රෝග ලී රෝග හදිසි වැටීම් වලින් කකුල් තුවාල දඩුම් තුවාල මේවා ඇති කරනවා. සුබ දවස් ඉරිදා බදාද සිකුරාද සෙන සුරාදා සුබ වර්ණයේ කහ වර්ණයේ සුබ අංකය වන්නේ 3-5 සුබ මැණික් පුෂ්පරාග ධර්ම ලක්ෂණය උපන්නයට එලෝ සපා පුෂ්පරාගමෙන් කප්පල දීම බොහොම හොඳයි. තෙරුවන් සරණයි.